කොහොමද අද ඉතින් බොක්කලා සෙට් එක න අද ඉතින් ගෙනත් තියෙන්නේ ප්ලේ කරන්න පුළුවන් ප්‍රොක්සි එකක් හදන විදියත් අපි මුලින්ම වීඩියෝ එකට. ඔන්න මුලින්ම ඔයගොල්ලෝ ZRG එකට ගිහින් ඩවුන්ලෝඩ් ගිහින් අර මං මගේ WhatsApp channel එකේ දාලා තියෙන ලෝකල් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හරිද? ඊට පස්සේ ඔහොම ගිහින් මෙතන තියෙන localconfig.json කියලා. ඊට පස්සේ මෙතන කොපි බටන් එක දීලා මෙතන ඩවුන්ලෝඩ් කියලා ඩිවයිස් ස්ටෝරේජ් යන්න. ඊට පස්සේ මෙතනින් Android යන්න. Android එකට ගිහින් ඩේටා වලට යන්න. හරිද? ඩේටා වලට ගිය, ඩේටා වලට යද්දි ඔය පොඩ්ඩක් ඉන්න ෆයිල්ස් පොඩ්ඩක් ඉන්න වැරදුනා. ඔයගොල්ලෝ යන්න ඕන ඩේටා වලට. හරිද? ඩේටා වලට ගිහින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ෆ්‍රී මං ඔයගොල්ලෝ මේ ෆ්‍රී ෆයර් මැක්ස් එක දාගන්න ඕන ගේම් මේ Play Store එකෙන්. හරිද? ඊට පස්සේ ඒකට කොපි කරගන්න තියෙන්නේ මං කොපි කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ ෆ්‍රී ෆයර් මැක්ස් එක දාගන්න ඕන. නැත්තම් ඔයගොල්ලන්ට මගේ WhatsApp channel එකේම දාලා තියන්නම් මේ ලින්ක් එකක්. ඒකෙන් ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න. හරි. ඊට පස්සේ අපි යන් දැන් මේක සෙටප් කරගන්න හැටි බලා ගන්න. හරිද? දැන් ඔන්න ගරීනා කියලා වැටෙනවා. ඔයගොල්ලෝ මේක හදා ගන්න ඕන ගෙස්ට් ඇකවුන්ට් එකකින්. හරිද? දැන් ෆ්‍රී ෆයර් මැක්ස් එකට ගිහින් තියෙන යාළුවනේ ගරීනා කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක ගෙස්ට් ඇකවුන්ට් එකකින් හදාගන්න ලෝඩ් වෙනකන් ඉන්න. මේ පැත්තේ පොඩ්ඩක් බින්න එකත් යනවා. සිග්නලුත් නෑ මේ පැත්තේ පොඩ්ඩක් වහිනවා. හරි, ඊට පස්සේ ඔහොම ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ගෙස්ට් ඇකවුන්ට් එකකින් ලොගින් වෙන්න. මං ලොගින් වෙලා තියෙනවා. ඔයගොල්ලෝ ගෙස්ට් ඇකවුන්ට් එකකින් ලොගින් වෙන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ ඉතින් ගිහාම ඔය වගේ එරර් එකක් වැටෙනවා. හරිද? ඔයගොල්ලන්ට පේන විදිහ ඔය වගේ එරර් එකක් වැටෙනවා. ඔව්, අර ID එකක් එක්ක එරර් එකක් වැටෙනවා. unlock www.unlockffbeta.com කියලා වැටෙනවා. හරිද? ඊට පස්සේ කරන්න තියෙන්නේ ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න ID එක. හරිද? ID එක ගහගෙන ඔයා යන්න ඕන Google එකට. හරිද? Google එකට ගිහින් ඔයා ඔයගොල්ලෝ Google scan එකට ගිහින් එතනින් ඔයගොල්ලෝ අර ගහගත්ත ID එකේ ෆොටෝ එක ගහලා මගේ එකේ පේන්නේ නෑ, මං ඊට ඉස්සෙල්ලා ගහපු ෆොටෝ එකක් තියෙනවා. ඒක ගහලා මං ඒ ID එක කොපි කරගන්නවා. හරිද? ඊට පස්සේ මෙතනින් කොපි දීලා ඊට පස්සේ www.unlockffbeta කියන එක උඩින් ටච් එකක් දීලා ඊට පස්සේ එතනින් ලින්ක් එකක් එනවා මෙන්න මෙහෙම. ඊට පස්සේ ඕකට යන්න ඕන. හරිද? ඊට පස්සේ ඕකට ගිහින් කරන්න තියෙන පොඩි දෙය. හරිද? මම ඇඩ් මේක ඇඩ් යනවා. ඔයගොල්ලෝ දාගන්න ඩෙස්ක්ටොප් සයිට් එක දාගත්තාන් පස්සේ ඇඩ් යන එක අඩු වෙනවා සාමාන්‍යයෙන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මුලින්ම ඩෙස්ක්ටොප් සයිට් දාගෙන continue without Discord දෙන්න. හරිද? Continue without Discord දීලා ඔහොම ඇඩ් එනවා. ඒක බැක් වෙවි යන්න තියෙන්නේ. ඊට පස්සේ එතනින් ID එක ගහන්න. හරිද? මම මේ ඉස්සෙල්ලා ගහපු ID එක ඔයගොල්ලෝ එතනින් කොපි පේස්ට් කරන්න. මං ක්ලිප් බෝඩ් එකට ගිහින් කොපි පේස්ට් කරන්න ඕන. සැඩ් එනවා මෙහෙම ක්ලෝස් කර කර එතනින් දෙන්න. ඊට පස්සේ ඔහොම ඔයගොල්ලන්ට කන්ටිනියු දිදී යන තියෙන ඇඩ් ඕපන් වෙනවා. එතනින් ඔහොම කන්ටිනියු දෙන්න ඇඩ් එකක් ඕපන් වෙනවා. ආයෙ කන්ටිනියු දුන්නාම හරි. එහෙම කන්ටිනියු දිදී ඇඩ් ඕපන් වෙන එක තමයි ඉතින් ඕකේ වෙන්නේ. හරිද? ඊට පස්සේ ඔහොම ඇඩ් ඕපන් වෙවි වෙවි තියෙනවා. ඒක ඔයගොල්ලෝ සෙටප් හතරවෙනි සෙටප් එකට යනකම් ඔහොම වෙවි තියෙනවා. හරිද? ඊට පස්සේ ඔයගොල්ලන්ට ඊට පස්සේ ඔහොම වෙලාවක් එන්න ඒගොල්ලෝ තමයි ඒක තීරණය කරන්නේ. ඊට පස්සේ මෙතන ඔන්න පේනවා ඇති පොඩි ඩෑෂ්බෝඩ් කියලා එකක් තියෙනවා. ඒ ඩෑෂ්බෝඩ් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. හරිද? ඊට පස්සේ එකපාරක් ඩෑෂ්බෝඩ් එක උඩ ක්ලික් කරලා ඔන්න මෙහෙම එකක් ඒ මගේ ඇප් එක මේ ඇන්ටිවයිරස් ඇප් එකක් දාලා තියෙන හින්දා එහෙම ආවේ. ඊට පස්සේ මට මේල් එකට ජෙම් ඩයමන්ඩ් යවා ගන්න ඕනේ නෑ. ඩයමන්ඩ් කිය නෙවෙයි ඕනි එකක් යවා ගන්න ඕන නම් මෙතනින් ගිහින් ඔයගොල්ලන්ට ගහන්න තියෙන්නේ එන්ජොයි හරි මොකක් හරි කියලා ගහලා ඊට පස්සේ අයිටම් ටික පික් කරන්න. ගෝල්ඩ් කීයක් හරි ගාණක් දාලා මං දාන්නේ දැන් ඉතින් 1000 ගාණක් දැම්මේ. ඊට පස්සේ මෙතන කැමති ගාණක් දාලා ඩයමන්ඩ් ඊට පස්සේ ඔතන සෙන්ඩ් මේල් කියලා දාන්න. හරිද? ඉතින් සෙන්ඩ් මේල් එක යයි ටික වෙලාවකින්. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඊට පස්සේ යන්න ප්‍රොෆයිල් කියන ඔය උඩම තියෙන ප්‍රොෆයිල් කියලා එකක්. ඒකට යන්න. ඊට පස්සේ උඩ ඔයගොල්ලන්ට මේ මුලින්ම යද්දි මේ Google account එකකින් ලොගින් වෙන්න ඉල්ලනවා. ඊට පස්සේ ලොගින් වෙලා අර අපි අතනට පේස්ට් කරගත්තු ID එක ගහලා ඊට පස්සේ එතනින් මේ ඔයගොල්ලන්ට කියනවා මේ send confirmation mail කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ අර මේ Free Fire Max එකට ගිහින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ. ඉතින් මේල් එකට ඇවිල්ලා තියෙන මේල් එකට ඇවිත් තියෙනවා yes I am yes I am මෙහෙම කියලා වැටලා තියෙන කොළ පාටෙන් රතු පාටෙන්. ඒක කොළ පාට බටන් එක ඔබලා ටික වෙලාවක් යද්දි ලෝඩ් වෙනවා. ඊට පස්සේ මෙතන සේෆ් මෝඩ් කියලා එකක් තියෙනවා. ඒක ඔයගොල්ලන්ගේ ඒක ඔන් වෙලා තියෙන්නේ. හරිද? ඒක ඔන් වෙලා තියෙන්නේ. මම මේ තැන ඉඳලා පෙන්නන්නේ. ඒක ඔන් වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ ඔෆ් කරගන්න මෙතන ඩිසේබල් දෙන්න. හරිද? ඊට පස්සේ අප්ඩේට් ප්‍රොෆයිල් දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕන ගේම් එකට. හරිද? ඔයගොල්ලෝ ගේම් එකට යන්න. සෝම ගරීනා කියලා වැටෙනවා. ෆ්‍රී ෆයර් මැක්ස් එක දාගන්න ඔයගොල්ලෝ, නැත්තම් නිකන් එකට දැම්මට හරියන්නේ නෑ. මේ වැටෙනවා. මේ ප්ලේ කරන්න බෑ ඔයගොල්ලන්ට. කිල් වැටෙන්නේ නෑ. හරි, අපි දැන් බලමු. ලෝඩ් වෙන ගමන් තියෙන යාළුවනේ. සිග්නල් නැති ප්‍රශ්නයක් තියෙනවා. හරි, දැන් යාළුවනේ ලෝඩ් වෙන ගමන් තියෙන සෙට් එක හුඟ කාලයකට පස්සේ වීඩියෝ එකක් දැම්මේ. මාස 6කට විතර පස්සේ 7කට කොහෙද පස්සේ මම වීඩියෝ එකක් දැම්මේ. අපි බලමු මේකත් වෛරල් වෙන, ෂෙයා කරලා, ලයික් කරලා, කමෙන්ට් කරලා, සබ්ස්ක්‍රයිබ් කරලා හැම එකක්ම කරන්න, කරන්න තියෙන හැම දෙයක්ම කරන්න. හරිද? එතන තියෙන පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක පොඩ්ඩක් ඔබාගෙන යන්න බෑද? ලයික් එකක් දාගෙන කමෙන්ට් නම් කමෙන්ට් උත් දාන්න, කමෙන්ට් දාන්න එපා කියන්නේ දාන්න. බැනලා හරි කමෙන්ට් එකක් දාන්න, මට ඒක ලොකු දෙයක්. හරිද? ඒ සතට කතිරේ දීලා මේ බණි හැම එකම තියෙන මේකේ තියෙන නැති දෙයක් නෑ. හරිද? මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මුලින්ම. අපි ඇකවුන්ට් එකට ගිහින් බැලුවොත් ලෙවල් 88 අපිට කැමති ගානක් ලෙවල් දාන්න පුළුවන්. මෙතන තමයි තියෙන බැජ් එක ගිහින් මේ V badge ඕන එකක් ඔෆිෂියල් ටීම් එකේ බැජ් එක ගන්න පුළුවන්, ප්‍රයිම් අටේ බැජ් එක දාන්න පුළුවන්, ඕන එකක් ගන්න පුළුවන්. මුලින්ම ආපු V badge එක එකක් තියෙනවා. සෝ ඔහොම වැඩෙනවා. මොකෝ ගෙස්ට් ඇකවුන්ට් එකක් හරි මුලින්ම හදපු ඇකවුන්ට් එකක් හින්දා. හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ ඊට පස්සේ අපිට තියෙන්නේ ඉතින් මං කස්ටම් එකක් හදනවා. ඒ කියන්නේ කස්ටම් එකක් හදලා මේකේ ප්ලේ කරන්න බෑ ලෙවල් අප් වෙනකන්. ඒ ඉතින් නිකන් කස්ටම් එකක් හදලා මං ලෝන් වුල්ෆ් මැච් එකක් ගහනවා. හරි. ඔන්න ඔයාලන්ට පේනවා ඇති මං දාලා තියෙන වීඩියෝ එක කිල් වැඩෙනවා. මං ඔන්ලි හෙඩ්ෂොට් මැච් එකක් ගැහුවේ. ඊට පස්සේ ඔහොම කිල් වැඩෙනවා. සෙන්සිටිවිටි ඔයගොල්ලන්ට ඕන විදිහට හදාගෙන ගහනවා නම් ගහන්න. හැබැයි අනිත් යාළුවන්ට නම් කට්ටියට වෙන්නවද කියලා නම් මං දන්නේ නෑ. ඒක මට කියන්න බෑ. මේකේ ඉවෝ ගන් මැක්ස් හැම එකම මැක්ස් අර දීලා තියෙන හැම එකම මැක්ස් තියෙන්නේ පොඩි එකේ ඉඳන්ම තියෙනවා. හරිද? හරිද? තියෙන පොඩි එකේ ඉඳන්ම තියෙනවා. මේ මට වැරදිලා මැච් එකක් දැමුණා. හරිද? පොඩි එකේ ඉඳන්ම තියෙනවා. තියෙන ඒ කියන්නේ ලෙවල් එකේ AK47 එකක් තියෙනවා, ලෙවල් මැක්ස් AK47 එකක් තියෙනවා. හරිද? ඉවෝ. ඊට පස්සේ ඔහොම දැන් යද්දි ඔයගොල්ලන්ට ස්පින් කරන්නවත් ඕනේ නම් ස්පින් කරන්න පුළුවන්. හරිද? ඔන්න මම ස්පින් කරලා එකක් පෙන්නන්න නිකන්. ඔතෙන් ස්පින් දෙනවා. ඔන්න දැක්කනේ ස්පින් වෙනවා. හරි. ඔන්න බනි එකත් ඒක අපිට තියෙන නිකන් බොරුවට ජැම් කැමති නම් වීදන්, හැබැයි ගිෆ්ට් නම් යවන්න බෑ. හොඳේ. ගිෆ්ට් යවන්න බෑ. මං ඒක සහතික කරලා කියනවා ගිෆ්ට් නම් යවන්න බෑ, වැටෙන්නේ නෑ. හරිද? වැටෙන්නේ නෑ. ඊට පස්සේ ඔහොම ලෝඩ් වෙවි තියෙනවා. මගේ එකේ මේ පැත්තේ සිග්නල් නෑ යාළුවනේ. පොඩ්ඩක් වැහි අඳුරත් එක්ක හින්දා ඉතින් පොඩ්ඩක් සිග්නල් නෑ. හරි. ඊට මං වොලට් එක පෙන්නන්න ඔයගොල්ලන්ට. ටී-ෂර්ට් ඒ කියන්නේ ඇඳුම්ම තියෙන 1152 නෑ, 1502 ඔහෙත් තියෙන යාළුවනේ. ඔන්න ඔතන ඉමෝට් ලොල් එක තියෙනවා. ලොල් එක තියෙන අර අලුතෙන් ආපු ලොල් එක තියෙනවා. ඊට පස්සේ කැමති එකක් තියෙනවා. ඔයගොල්ලෝ මෙතන දාගන්න පුළුවන් බූයා පාස් දාගන්න පුළුවන්. මං බූයා පාස් එක මේ පාර එක දැම්මා. මේ ඩයමන්ඩ් වලින්ම දැම්මා. බූයා පාස් එක මේ පාර එක මේ ඩයමන්ඩ් වලින්ම දැම්මා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න ඉතින් ලොකු දෙයක් නෑ. මේක ලේසි හදාගන්න එක. තව ප්‍රොක්සි වීඩියෝ එකක් ඕනි නම් ඔයගොල්ලෝ මට කමෙන්ට් දාගෙන යන්න. එහෙනම් අපි කැපුණා. බායි එහෙනම් සෙට් එකනම.